සුබදහමට ආදරය කරන ඔයාලා හැමෝම අදත් අපි ආදරයෙන් පිළිගන්නවා අපේ channel එකට. මල් වගා කරන අය විදිහට අපි දන්නවා එක එක මල් එක එක මිල ගණන් යටතේ අපි වෙළඳපොලේ මිලදී ගන්නවා. සමහර ඒවා මිල අධික ඒවා. ඉතින් හැමෝටම මේ වගේ මිල අධික මල් ගන්න අමාරුයි. ඒකට මල් වගා කරන්න ආස අය ගොඩක් ඉන්නවා. ලොකු වියදමක් ඒ සඳහා දරන්න බැරි අය. ඒ වගේ අයට මම අද කියලා දෙනවා අඩුම පිරිවැයෙන් කොහොමද ඔයාගේ ගෙවත්ත මල් වත්තක් කරගන්න කියලා. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ඒත් එක්කම තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා එකතු වෙන්න. ඉතින් මම අද කතා කරන්න යන්නේ ටෙරෝනියා මල් සම්බන්ධව. ඔයාලා මුලින් ඉඳලම රූප සටහන දකින්න ඇති. මේ වගේ කුඩා මල් විශාල ප්‍රමාණයක් හටගන්න ශාකයක් තමයි මේ ටෙරෝනියා කියන විශේෂය. දැනට ලංකාවේ වර්ග 12ක් විතර හොයාගන්න තියෙනවා. ඇත්තටම ඉතාමත් අලංකාරවත් මල් රසක් පිපෙන ශාකයක් ලෙස මේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම වෙළඳපොලේ ඉතා කුඩා මිලක් තමයි මේ පැලයකට යන්නේ. රුපියල් 50ක් 60ක් වගේ සුළු මුදලක් යන්නේ. ඉතින් ඔයාලගේ ගෙවත්තෙත් මේ වගේ ටෙරෝනියා ශාකයක් තියෙනවා නම් මම පෙන්වන විදිහට මෙන්න මේ වගේ වේලිච්ච බීජ වලට එකතු කරගන්න පුළුවන්. මේ වගේ මලක් පර වුණ තැනකින් මෙහෙම වෙල්ලා තියෙන කොටසක් අරගෙන බැලුවොත් ඔයාලට පේනවා බීජ විශාල සංඛ්‍යාවක් තියෙනවා. හැබැයි හොඳින් මෝරපු එකක් ගන්න ඕනේ. ඔයාලගේ ගෙවත්තෙන් මේ වගේ එක පැලයක් හරි තියෙනවා නම් ඔයාලට පැල විශාල ගණනක් බෝ කරගන්න පුළුවන් හරිම ලේසියෙන්. විශේෂ නඩත්තුවක් අවශ්‍ය වෙන්නේ නැහැ. විශේෂ පොහොරක් අවශ්‍ය වෙන්නේ නැහැ. මම ඒක සාතික වෙනවා. මොකද මගේ ගෙවත්තේ තියෙන ටෙරෝනියා පැල වලට මම කවදාවත් පොහොර දාන්නේ නැහැ. දිනපතා වතුර දැමීම විතරක් ප්‍රමාණවත් මේ ශාකයට. එක පැලයකින් මේ වගේ බීජ විශාල සංඛ්‍යාවක් ඔයාලට ගන්න පුළුවන්. ලංකාවේ පවතින දේශගුණික තත්ත්වවලට හොඳින්ම ඔරොත්තු දෙන පැලයක් තමයි මේ ටෙරෝනියා කියන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ හොඳින් මෝරපු බීජ ටිකක් එකතු කරගන්න ඕනේ. අපිට මේ වගේ හැම ශාකයකින්ම මලක් පරුණාට පස්සේ සතියක් විතර යද්දී හරිම ලේසියෙන් මේ බීජ හොයාගන්න පුළුවන්. මේ වගේ ඔයාලට පේනවා පුංචි බීජ රාශියක් තියෙනවා. ඔයාලට කැමති නම් මේක තවන් දාගෙන උනත් හදා ගන්න පුළුවන්. නැත්නම් පොට් එකක උනත් හදන්න පුළුවන්. විශේෂයෙන් ගොඩක්ම හැගින් ප්ලාන්ට් විදියට මේවා දැන් හදනවා. හරිම ලස්සනයි. අපිට මේක කුඩා කාලෙකින්, ඒ කියන්නේ සතියක් එකමාරක් වගේ කාලෙකින් මල් විශාල ප්‍රමාණයක් ගන්න පුළුවන්. කිසිම විශේෂ පොහොරක් නොයදාම. දැන් මම මේ වගේ බීජ ටිකක් එකතු කරගෙන මේ වගේ සාමාන්‍ය ගෙවත්තෙන් හොයාගන්න පස් ටිකක් අරගෙන පොට් එකකට දාලා මේ වගේ ඉහ ගන්නවා. ඉහගෙන හොඳින් ඇඟිල්ලෙන් හරි මෙහෙම පස් උඩින් පෙරලා ගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේකට කඩින් කඩ වතුර දාන්න. මෙහෙම හදලා ඔයාලට මේකෙන් පැල විශාල ප්‍රමාණයක් බෝ කරගන්න පුළුවන්. ඉතින් දැන්ම ඔයාලගේ ගෙවත්තත් මේ වගේ මලින් පිරුණු උද්‍යානයක් බවට පරිවර්තනය කරගන්න ඔයාලටත් පුළුවන්. ඉතින් අපි ආයෙත් දවසක හමුවෙමු මේ වගේ ලස්සන වීඩියෝ එකකින්. මල් සම්බන්ධව හැමදේම සරලවම ඉගෙන ගන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. හැමෝටම ගොඩක් ස්තුතියි.